අපි 2006 10 වෙනි ප්‍රශ්නේ ඒ කොටසේ පිළිතුරු විවරණය සලකා බලමින් ඉන්නේ. එතකොට මම මීට කලින් 2006 10 වෙනි ප්‍රශ්නේ ඒ කොටසේ පළවෙනි කොටස සහ දෙවෙනි කොටසට පිළිතුරු විවරණ ඉදිරිපත් කළා. ඒ පිළිතුරු විවරණ ලින්ක් දකුණු අත පැත්තේ ඉහළින් දුවල පුතාලට දැන් දකින්න ලැබේ. දැන් අපි බලමු තුන්වෙනි කොටස. නයිට්‍රජන් ත්‍රිත්ව බන්ධනයක් සහිත N2 අණු ලෙස නයිට්‍රජන් පවතින අතර ෆොස්ෆරස් තනි බන්ධන සහිත P4 අණු වශයෙන් ෆොස්ෆරස් පවතී. පහත දැක්වෙන බන්ධන විඝටන ශක්තියින් භාවිත කරමින් මෙය පහදන්න. ඒතර අපිට මේ විදිහ ප්‍රතික්‍රියාවක් සලකා බලන්න පුළුවන්. වායුමය N2 අණු වායුමය N4 අණු බවට පත්වීමේ ප්‍රතික්‍රියාව කියලා ප්‍රතික්‍රියාව. ඒතර මේ ප්‍රතික්‍රියාව මේ විදිහට තුලිත කරගන්න පුළුවන්. ඒතර මේ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි පරයාසය අපි ගණනය කරමු. එතකොට N2 අණු වල තියෙන්නේ නයිට්‍රජන් ත්‍රිත්ව බන්ධනයක්. N4 අණුව ගත්තොත් N4 අණුව තියෙන්න ඕනේ P4 අණුවට සමරූපීව. එතකොට බන්ධන විඝටනය කළොත් බන්ධන විඝටන එන්තැල්පි පරයාසයනේ අපිට දීලා තියෙන්නේ. වායුවේ නයිට්‍රජන් පරමාණු ලබා ගන්න පුළුවන්. එතකොට වායුවේ නයිට්‍රජන් පරමාණු 4ක් ලියන්න ඕනේ තුලිත වීම සඳහා. වායුවේ N2 වල තියෙන බන්ධන විඝටනය කළොත් විඝටනය වෙන්නේ වායුවේ නයිට්‍රජන් ත්‍රිත්ව බන්ධන. එතකොට වායුවේ N2 මවුල දෙකක වායුවේ නයිට්‍රජන් ත්‍රිත්ව බන්ධන මවුල දෙකක් තියෙනවා. ඒ නිසා එන්තැල්පි පරයාසය දෙකෙන් ගුණ කළ යුතුයි. වායුවේ N4 වල බන්ධන විඝටනය කළොත් විඝටනය වෙන්නේ වායුමය නයිට්‍රජන් තනි බන්ධන. වායුමය N4 මවුල එකක වායුමය නයිට්‍රජන් තනි බන්ධන මවුල කීයක් තියෙනවද? ගොඩක් දොළ පුතාලා මෙතන 4ෙන් ගුණ කරනවා මේ එන්තැල්පි පරයාසය මෙතන 4 ඉලක්කම තියෙන නිසා. ඒ විදිහට හිතන එක වැරදි. නයිට්‍රජන් බන්ධන N4 අණු එකක තියෙනවා 1 2 3 4 5 6යි. එතකොට N4 අණු මවුලයක් ගත්තොත් වායුමය නයිට්‍රජන් බන්ධන මවුල 6ක් විඝටනය වෙනවා. එතකොට මේ බන්ධන මවුල 6 විඝටනය එකිනෙකට හරියටම සමාන නැහැ. ඒ ගණනය කිරීම සඳහා අපි ගන්නවා සෑම බන්ධන විඝටන එන්තැල්පි පරයාසයක් සඳහාම මධ්‍යයන්‍ය බන්ධන විඝටන එන්තැල්පි පරයාසය. ඒතකොට මධ්‍යයන්‍ය බන්ධන විඝටන එන්තැල්පි පරයාස වගේ 6 ගුණයක් හින්දා මේ අගය ගුණ කරනවා 6. ඒ විදිහටයි හිතන්න ඕනේ. ඒතකොට තාප රසායනික චක්‍රය මේ විදිහට නිවැරදි වැඳගත්තට ලකුණු 4යි. දැන් ආරම්භය සහ අවසානය බලලා සමීකරණ ලියන්න පුළුවන්. ආරම්භය මේ අවස්ථාව අවසානය මේ අවස්ථාව. එතකොට ආරම්භයෙන් අවසානයට එන්න පුළුවන් මේ ප්‍රතික්‍රියා දෙකෙන්. එතකොට සමස්ත එන්තැල්පි පරයාසය කියන්නේ ඒ එන්තැල්පි පරයාසය දෙකේ එකතුව. ආරම්භයෙන් අවසානයට මේ ප්‍රතික්‍රියාවෙන් එන්න පුළුවන්. එතකොට සමස්ත එන්තැල්පි පරයාසය කියන්නේ මේ එන්තැල්පි පරයාසය. එතකොට සම්මත බන්ධන විඝටන එන්තැල්පි පරයාසය කියලා මම ලකුණු නොකලේ දත්ත වලට දීලා තියෙන්නේ බන්ධන විඝටන එන්තැල්පි පරයාසය කියලා. සම්මත බන්ධන විඝටන එන්තැල්පි පරයාසය කියලා දීලා නැහැ. ඒ නිසායි මම මේ විදිහට සංකේත ලිව්වේ. ආරම්භයේ අවසානයේ නියත නම් සමස්ත එන්තැල්පි පරයාසය නියත විය යුතුයි. ඒතර හේස්ගේ තාප සමාකලන නියමයට අනුව මේ විදිහට සමීකරණ ලිව්වට ලකුණු 4යි. මේ විදිහට ඒකක සමග අගයන් ආදේශ කළාට ලකුණු 4යි. එතකොට 6 වරක් 160 960යි. එතකොට මේ 960 මේ පැත්තට ගියාම ඍණ 960යි. දෙවරක් 946. ඒ කියන්නේ 946 එකතු කිරීම 946 කියලා කියන්න පුළුවන්. අඩු කිරීම 960. එතකොට 946 අඩු කිරීම 960 ඍණ 14යි. 946න් 14ක් අඩු වුණාම 932යි. එතකොට මේ ගණනය කළ යුතු එන්තැල්පි පරයාසය මවුලයට කිලෝජූල් ධන 932යි. ඒ අගේ ගණනය කරගත්තට ලකුණු 3යි. එතකොට මේ අගය අනුව අපිට පැහැදිලි වායුමය N2 වායුමය N4 බවට පත්වීමේ ප්‍රතික්‍රියාව
තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක්. ඒ කියන්නේ මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙනකොට ශක්තිය ලබා ගන්න. එතකොට N2 වල ශක්තියට වඩා N4 වල ශක්තිය වැඩි. එතකොට ශක්තිය වැඩි වීම අස්ථායි වීමටයි හේතු වෙන්නේ. එතකොට N2 වලට වඩා N4 අස්ථායි, ඒ නිසා ස්වභාවිකව පවතින්නේ වඩා අස්ථායි N2. N4 විදිහට පවතින්නේ නැහැ. එතකොට මේ අදහස ඊළඟට අපි ලියලා තියෙන්න ඕනේ. වායුමය N2 වායුමය N4 බවට පත්වීමේ ප්‍රතික්‍රියාව තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් බව පැහැදිලි. ඒ නිසා වායුමය N2 වලට වඩා වායුමය N4 අස්ථායි වේ. ඒ අදහසට ලකුණු 4යි. ඒ නිසා ස්වභාවිකව N4 වලට වඩා ස්ථායි N2 ලෙස නයිට්‍රජන් පවතී. ඒ අදහසට ලකුණු 4යි. එතකොට මේ විදිහට අපිට පුළුවන් දීලා තිබුණු බන්ධන විකටන එන්තැල්පි පරාස පාවිච්චි කරලා පැහැදිලි කිරීම කරන්න. අපි බලමු මේ පැහැදිලි කිරීම එන්තැල්පි රූප සටහනක් මගින් සිදු කරන ආකාරය. ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. amilaguru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. වායුමය N2 ඒ කියන්නේ නයිට්‍රජන් පරමාණු දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් පවතින තත්වයේ පවතින N2 නයිට්‍රජන් පරමාණු බවට පත් කිරීමේ එන්තැල්පි පරයාසය අපිට ලකුණු කරන්න පුළුවන්. එතකොට මවුලයට කිලෝජූල් ධන 946යි ඒ එන්තැල්පි පරයාසය. එතකොට ධනාගයක් ගන්නා නිසායි අපි මේ ඊතලයේ මේ විදිහට ඉහළට ඇන්දේ. එතකොට අපි සලකා බලනවා N4 ගැන. එතකොට වායුමය නයිට්‍රජන් පරමාණු මවුල 4ක් හැදෙනවා. ඒ නිසා අපි එන්තැල්පි රූප සටහන ලකුණු කරන්න ඕනේ මේ සමීකරණය දෙකෙන් ගුණ කරලා. අපිට ඊතලේ මේ විදිහට අඳින්න පුළුවන්. වායුමය නයිට්‍රජන් පරමාණු මවුල 4ක් හැදෙන. ඊළඟට අපි ලකුණු කරන්න ඕනේ වායුමය N4 වල බන්ධන විඝටනය. ඒතර වායුමය N4 වල බන්ධන විඝටනය වුණාම ඊට අදාළ ප්‍රතික්‍රියා අපි ලිව්වොත් මේ විදිහට ලියන්න වෙන්නේ. එතකොට ප්‍රතික්‍රියාව ඉවර වෙන්නේ වායුමය නයිට්‍රජන් පරමාණු තියෙන තැනින්. එතකොට ඊතලේ ඉවර වෙන්න ඕනේ වායුමය නයිට්‍රජන් පරමාණු තියෙන තැනින්. එතකොට මේ විදිහට මේ විදිහට ඊතලේ ඉවර වෙන්න. එතකොට එන්තැල්පි පරාසය අගය අපිට දීලා තියෙනවා මවුලයට කිලෝජූල් ධන 160යි නයිට්‍රජන් බන්ධන එකක විඝටනය සඳහා. එතකොට N4 මවුලයක් ගත්තොත් නයිට්‍රජන් වායුමය බන්ධන මවුල 6ක් තියෙනවා. එතකොට මවුලයට කිලෝජූල් ධන 160 ගුණ කිරීම 6 ධනාගයක්. එහෙනම් ඊතලේ අඳින්න ඕනේ ඉහළට. අපිට පැහැදිලි මෙන්න මේ විදිහට මවුලයට කිලෝජූල් 160 ගුණ කිරීම 6ක උස තියෙන ඊතලයක් තමයි අඳින්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා වායුමය N4. එතකොට 160 ගුණ කිරීම 6 960. එතකොට මෙන්න මේ විදිහට එන්තැල්පි රූප සටහන අපිට සම්පූර්ණ කරන්න පුළුවන්. එතකොට එන්තැල්පි රූප සටහන බලපුවහම අපිට පේනවා වායුමය N2 වලට වඩා වායුමය N4 වල ශක්තිය වැඩි. ඒ කියන්නේ වායුමය N2 වලට වඩා වායුමය N4 ස්ථායි බවින් අඩුයි. නැත්නම් වෙන දෙකින් කියන්න පුළුවන් අස්ථායි. එතකොට වඩා අස්ථායි N2 විදිහට නයිට්‍රජන් ස්වභාවයේ තියෙනවා. ඒ කියන්නේ නයිට්‍රජන් ත්‍රිත්ව බන්ධන පවතින විදිහට නයිට්‍රජන් තනි බන්ධන තියෙන N4 අණුවක් විදිහට ස්වභාවයේ පවතින්නේ නැහැ. එතකොට මේ විදිහට එන්තැල්පි රූප සටහන ඇඳලා තිබ්බට ලකුණු 15ක් ලැබෙනවා. පැහැදිලි කිරීම ලියලා තිබ්බට ලකුණු 8ක් ලැබෙනවා. අපි ඊළඟට ෆොස්ෆරස් ගැන සලකා බලමු. අපි වායුමය P2 වායුමය P4 බවට පත්වීමේ ප්‍රතික්‍රියාව සලකා බලමු. එතකොට මේ විදිහට තමයි ප්‍රතික්‍රියාව තුලිත කරගන්න වෙන්නේ. එතකොට වායුමය P2 වලයි වායුමය P4 වලයි බන්ධන විඝටනය කරපුවාම ලැබෙන්නේ වායුමය ෆොස්ෆරස් පරමාණු. එතකොට වායුමය P2 වල අපිට කියන්න පුළුවන් තිබිය යුත්තේ වායුමය ෆොස්ෆරස් ත්‍රිත්ව බන්ධන. එතකොට වායුමය
P2 වල තියෙන බන්ධන විඝටනය කරනකොට විඝටනය වෙන්නේ වායුමය phosphorus ත්‍රිත්ව බන්ධන. ඒතර P2 මවුල දෙකක් ගත්තොත් වායුමය phosphorus ත්‍රිත්ව බන්ධන මවුල දෙකක් විඝටනය වෙනවා. ඒතර වායුමය P4 අපි ව්‍යුහය කලින් ඇඳලා තියෙනවා. P4 එක අණුවක phosphorus බන්ධන 6ක් තියෙනවා. එතකොට P4 මවුලයක තියෙන සියලුම බන්ධන විඝටනය කරනකොට වායුමය phosphorus බන්ධන මවුල 6ක් විඝටනය වෙනවා. එතකොට මෙන්න මේ විදිහට අපිට පුළුවන් තාප රසායනික චක්‍රය අඳින්න. තාප රසායනික චක්‍රය ඇඳට ලකුණු 4යි. එතකොට මේ තාප රසායනික චක්‍රයේ ආරම්භය මේ අවස්ථාව, අවසානයේ මේ අවස්ථාව. එතකොට ආරම්භයෙන් අවසානයේට මේ ප්‍රතික්‍රියා දෙකෙන් එන්න පුළුවන්. එතකොට එන්තල්පි පරයාසය අදාළ එන්තල්පි පරයාස දෙකේ එකතුව ආරම්භයෙන් අවසානයේ මේ ප්‍රතික්‍රියාවෙන් එන්න පුළුවන්. එතකොට එන්තල්පි පරයාසය මේ යගේ. එතකොට ආරම්භයේ සහ අවසාන නියත නිසා සමස්ත එන්තල්පි පරයාසය නියත විය යුතුයි. එතකොට මේ විදිහට හේස්ගේ තාප සමාකල් නියමයට අනුව සමීකරණ ලිව්වට ලකුණු 4යි. මේ විදිහට ඒකක සමග අගයන් ආදේශ කළාට ලකුණු 4යි. දෙවරක් 490 980යි. හයවරක් 200 1200යි. මේ පැත්තට එනකොට ඍණ 1200යි. එතකොට නිර්ණය කළ යුතු එන්තල්පි පරයාසය මවුලයට කිලෝජූල් ඍණ 220යි. එයාගේ ගණනය කරගත්තට ලකුණු 3යි. එතකොට අපිට පැහැදිලි මේ ගණනය කිරීමට අනුව වායුමය P2 වායුමය P4 බවට පත්වීමේ ප්‍රතික්‍රියාව තාපදායක ප්‍රතික්‍රියාවක්. එන්තල්පි පරයාසය ඍණාගයක් අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ P2 P4 බවට පත්වීමේදී ශක්තිය පිට වෙනවා. P2 වලට වඩා P4 වල ශක්තිය අඩුයි. එතකොට ශක්තිය අඩු වීම ස්ථායී බව වැඩි වීමට හේතු වෙනවා. එතකොට වායුමය P2 වලට වඩා වායුමය P4 වල ස්ථායී බව වැඩි හින්දා phosphorus ස්වභාවිකව P2 විදිහට තියෙන්නේ නැහැ. තියෙන්නේ P4 විදිහට. එතකොට පිළිතුරේ මේ විදිහට සඳහන් වෙන්න ඕනේ ඒ කාරණය වායුමය P2 වායුමය P4 බවට පත්වීමේ ප්‍රතික්‍රියාවේ එන්තල්පි පරයාසය ඍණාගයක් ගන්නා නිසා එම ප්‍රතික්‍රියාව තාපදායක ප්‍රතික්‍රියාවකි. එනිසා වායුමය P2 වලට වඩා වායුමය P4 වල ශක්තිය අඩු නිසා වායුමය P2 වලට වඩා වායුමය P4 ස්ථායී බවින් වැඩිය. ඒ අදහසට ලකුණු 4යි. phosphorus P2 ලෙස පැවතීමට වඩා P4 ලෙස පැවතීම ස්ථායී බවින් ඉහළ නිසා ස්වභාවිකව phosphorus P2 ලෙස නොව P4 ලෙස පවතී. ඒ අදහසට ලකුණු 4යි. එතකොට මේ විදිහට අපිට පුළුවන් එන්තල්පි රූපසටහනක් භාවිතයෙන් මේ පැහැදිලි කිරීම කරන්න. වායුමය P4 වල තියෙන phosphorus බන්ධන විඝටනය වෙලා වායුමය phosphorus පරමාණු බවට පත් වෙනකොට සිදුවන එන්තල්පි පරයාසය මවුලයට කිලෝජූල් ධන 200 ගුණ කිරීම 6යි. එතකොට එන්තල්පි පරයාසය ධනාගයක් නිසා ඊතලයේ ඉහළට ඇඳලා ඊතලයේ උස මවුලයට කිලෝජූල් 1200කට සමානුපාතික වෙන්න ඇඳ. එතකොට වායුමය P2 phosphorus ත්‍රිත්ව බන්ධන විඝටනය වෙලා වායුමය phosphorus පරමාණු බවට පත් වෙනකොට සිදුවන එන්තල්පි පරයාසය මවුලයට කිලෝජූල් ධන 490 ගුණ කිරීම 2යි. ඒ කියන්නේ මවුලයට කිලෝජූල් ධන 980යි. එතකොට මවුලයට කිලෝජූල් 980ට සමානුපාතික වෙන්න ඒ ඊතලයේ උස ඇඳ. එතකොට අපිට පැහැදිලි P2 වලට වඩා P4 වල ශක්තිය අඩුයි. එතකොට අපිට කියන්න පුළුවන් P2 විදිහට පවතිනවට වඩා phosphorus P4 විදිහට පැවතීම ස්ථායී බවින් වැඩි. ඒ නිසායි ස්වභාවිකව phosphorus P2 විදිහට පවතින්නේ නැතුව P4 විදිහට පවතින්නේ. එතකොට එන්තල්පි රූපසටහන නිවැරදිව ඇඳලා තිබ්බට ලකුණු 15යි. පැහැදිලි කිරීම වචනෙන් ලියලා තිබ්බට ලකුණු 4 බැගින් ලකුණු 8ක් ලැබෙනවා. එතකොට 2006 10 වෙනි ප්‍රශ්නේ ඒ කොටසේ 3 වෙනි කොටසට පිළිතුරු ලිව්වේ අපි මේ. එතකොට මෙතනදී අපි තේරුම් ගත්ත විශේෂයෙන් ප්‍රශ්නයට පිළිතුරු ලියනවාට අමතරව එන්තල්පි විපර්යාස පාවිච්චි කරලා ශක්ති විපර්යාස පාවිච්චි කරලා කොහොමද ෆොස්ෆරස් සහ නයිට්‍රජන් වල ස්වභාවික පැවැත්මේ වෙනස පැහැදිලි කරගන්නේ කියලා.
එතකොට මේ ප්‍රශ්න කොටස සඳහා ලකුණු 56ක් ලැබුණා. බලන්න ලකුණු 56න් ලැබුණු ලකුණු ප්‍රමාණය 56ට වඩා අඩු වෙලා තියෙනවා නම් සිදු වෙලා තියෙන වැරදි මොනවද කියලා බලලා ඒ වැරදි නිවැරදි කරගන්න. එතකොට ඉන් ඉදිරියට ඒ වගේ වැරදි නොකරන්න හිතාගන්න. ඒ වගේම පිළිතුරු ලියනකොට අඩුපාඩු සිද්ධ වෙලා තියෙනවා නම් ඒකක එහෙම පිළිතුරු ලියලා නැත්නම් ඒකක සමග අගයන් ආදේශ කරන්න. පිළිතුරු ලියනකොට ඒකකේ ලියන්න. ඒ කරුණුත් විශේෂ අවධානයට ලක් කරන්න. එහෙමනම් අපි මේ විදිහටම තවත් පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් මුණ ගැසෙමු.